අදත් ඔබ සාදරයෙන් පිළිගන්නවා සෙන්ටර් ට්‍රේඩින් YouTube channel එක වෙත. පොරොන්දු වූ පරිදි ලෝකයේ කුඩාම පස් MIG මැෂින් Riland 180 PGDM මැෂිනේ ඉන්ස්ටලේෂන් සහ වෙල්ඩින් පටන් ගමු. අපි දැන් Riland MIG180 PGDM මැෂින් එක ඇලුමිනියම් වෙල්ඩින් කිරීම සඳහා ලෑස්ති කරගමු. වෙල්ඩින් යන්ත්‍රයේ ක්‍රියා කරවීම සඳහා ඉන්පුට් වයර් එක ඇම්පියර් 15ක ප්ලග් ටොප් එකකට සම්බන්ධ කරනවා. සිංගල් ෆේස් ආර්මේ වෝල්ට් 190ත් උපරිමයේ වෝල්ට් 250 අතර යන්ත්‍රය වැඩ කරන්න පුළුවන්. .8 1mm U-roller එකේ 1mm groove එක ER5356 1mm ඇලුමිනියම් වයර් එක ෆීඩ් කිරීම සඳහා මාරු කරනවා. ඊට පසු ER5356 ස්පූල් එක ෆීඩර් එකට සවි කරනවා. ඇලුමිනියම් වෙල්ඩින් කිරීම සඳහා ටෙෆ්ලෝන් ලයිනර් සහිත Riland P180 ටෝච් එක වෙල්ඩින් යන්ත්‍රයේ ධනාග්‍රයට සවි කරන්න. අපි ඇලුමිනියම් වයරය MIG ටෝච් එකේ කොන්ටැක්ට් ටිප් එක දක්වා ෆීඩ් කරගමු. එවිට මල්ටිෆන්ක්ෂනල් ඩිජිටල් ඩිස්ප්ලේ එකේ ඉන්චින් යයි බලා ගන්න පුළුවන්. ඇම්පියර් 300 ක්ලෑම්ප් එක යන්ත්‍රයේ ඍණාග්‍රයට සවි කරනවා. ඇලුමිනියම් වෙල්ඩින් කිරීම සඳහා pure argon gas connection එක quick coupler socket එක මගින් යන්ත්‍රයට සවි කරනවා. අපි දැන් ඇලුමිනියම් වෙල්ඩින් කිරීම සඳහා අපේ යන්ත්‍රයේ පැරාමීටර්ස් සකසා ගමු. වෝල්ටේජ් අපි තියනවා 17 මාරකට. වයර් ස්පීඩ් එක ඇවිල්ලා 8යි. ඊට පස්සේ අපේ ආක් ෆෝස් එක අපි -10 දක්වා අඩු කරනවා. වෙල්ඩින් කිරීමට ප්‍රථම අපි කරන්නේ නොසල් එක ගෑස් නෝසල් එක MIG නෝසල් ජෙල් එකේ ඩිප් කරගන්නවා. MIG නෝසල් ජෙල් එකේ ඩිප් කරාම අපිට එන ස්පැටර් මේ නෝසල් එකේ ඇලෙන එක ඉවත් කරගන්න පුළුවන් පහසුවෙන්. ඒ සඳහා 3mm ඇලුමිනියම් ප්ලේට් දෙකක් ගෙන T ජොයින්ට් එකක් කරනවා. මේ තියෙන්නේ හොඳම පැරාමීටර්ස් වලදී වෙල්ඩින් කරපු T ජොයින්ට් එක. අපි දැන් යන්ත්‍රයේ පැරාමීටර්ස් වෙනස් කරලා වෙල්ඩින් කරලා බලමු. අපි 17 මාරට තියපු වෝල්ටේජ් එකයි වයර් ස්පීඩ් එක 8යි තියලා තියෙන්නේ. අපි මේකේ ආක් ෆෝස් එක -10 ඉඳලා බිඳුවට අඩු කරමු. දැන් අපි වෙල්ඩින් කරලා බලමු. මේ පැරාමීටර්ස් දෙක වෙල්ඩින් තරම් සාර්ථක නැත. දැන් අපි නැවත වෝල්ටේජ් සහ වයර් ස්පීඩ් එක වෙනස් කරමු. 16 මාරට අපි ගේනවා වෝල්ටේජ් එක. 16 මාරට ගෙනාවම වයර් ස්පීඩ් එක 6.1යි. ආක් ෆෝස් එක අපි -10ට ගේනවා. දැන් අපි වෙල්ඩින් කරලා බලමු මේ පැරාමීටර්ස් එක. දැන් ඔබට වැටහෙනවා ඇති සාර්ථක ඇලුමිනියම් වෙල්ඩින් කිරීමක් සඳහා සියලුම පැරාමීටර්ස් නිසි පරිදි ගැලපිය යුතු බව. MIG වෙල්ඩින් කිරීම සඳහා මෙම මැෂිනේ 2T ෆන්ක්ෂන් සහ 4T ෆන්ක්ෂන් තියෙනවා. 2T කියන්නේ MIG වෙල්ඩින් කිරීමේදී ටෝච් එකේ තුක එක දිගටම ප්‍රෙස් කරගෙන ඉන්නවා. වෙල්ඩින් එක නවත්තනකම් වෙල්ඩින් නැවතීම සඳහා ටෝච් එකේ නැවත අතාරිනවා. 4T කියන්නේ ටෝච් එකේ එකවරක් ප්‍රෙස් කරලා අතාරිනවා. එවිට දිගටම වෙල්ඩින් එක කන්ටිනියු වෙනවා. වෙල්ඩින් එක නැවතීම සඳහා නැවත ට්‍රිගර් එක ප්‍රෙස් කර අතාරිනවා. අපි දැන් MIG argon ඇලුමිනියම් සිට MIG CO2 වලට මාරු වෙනවා. මුලින්ම අපි කරන්නේ ටෝච් එකේ ටෙෆ්ලෝන් ලයිනර් එක ගලවා ස්ටීල් ලයිනර් එක වෙනස් කිරීම.
අපි දැන් MIG CO2 mix function එකට මාරු වෙනවා. මේ සඳහා U groove roller එක ගලවා MIG wire 0.8 mm welding කිරීමට re groove roller එකේ 8 mm groove එකට මාරු කරනවා. ඊට පසු solid wire spool එක සවි කරගන්න. welding torch එක welding යන්ත්‍රයට සවි කර එහි contact tip එක 0.8 mm වලට මාරු කරනවා. ඊට පසු 0.8 mm solid wire එක contact tip එක දක්වා ගෙන එනවා. මේ සමගම argon gas source එක ගලවා CO2 gas source එක සම්බන්ධ කරනවා. දැන් අපි 0.8 solid wire එක welding කිරීම සඳහා යන්ත්‍රයේ parameters සකසා ගමු. අපි voltage එක 20.8කට තියෙනවා. wire speed එක 11යි. arc force එක අපි ගේනවා 20 දක්වා 20ට තිබ්බා. induction එක 10 දක්වා වැඩි කරනවා. දැන් යන්ත්‍රය හරි අපි සකසා ගත්තා. දැන් අපි වෙල්ඩින් කරලා බලමු. මේ සඳහා 4 mm mild steel plate දෙකක් ගෙන T joint එකක් කරමු. මේ parameters යටතේ කළ වෙල්ඩින් එකේ හොඳ bead appearance එකක් සහ penetration එකක් දකින්නට පුළුවන්. අපි දැන් වෙල්ඩින් කරපු parameters පොඩ්ඩක් වෙනස් කරලා බලමු. අපි voltage එක 20ට අඩු කරලා එතකොට අපිට wire speed එකේ 9.7යි. අපේ arc force එක 120ක් තියෙනවා. ඒකම induction එක 10යි. අපි මේ parameters එකේ welding කරලා බලමු. මේ parameters යටතේ කර welding සාර්ථක නැත. අපි දැන් welding mode එක MIG CO2 mix වල ඉඳලා flux cooled gasless wire එක welding කරන්න යමු. අපි දැන් gasless flux cooled wire එක සඳහා යන්ත්‍රය සූදානම් කරගමු. ප්‍රථමයෙන් gas line එක disconnect කරමු. අපි දැන් gasless flux cooled wire එක welding කිරීම සඳහා torch polarity මාරු කරනවා. එය ධනාග්‍රයේ සිට ඍණාග්‍රයට සම්බන්ධ කරනවා. V roller එක ගලවා K groove roller එකේ 0.8 mm groove එකට යොමු කරනවා. 0.8 mm gasless flux cooled wire spool එක සම්බන්ධ කරගන්න. අපි දැන් welding කිරීම සඳහා earth lamp එක ඍණාග්‍රයේ සිට ධනාග්‍රයට මාරු කරනවා. gasless flux cooled wire එක සඳහා parameters සකසා ගමු. අපි මෙහිදී කරන්නේ ආයේ නැවතවරක් අපි 20.8ට අපි වැඩි කරනවා voltage එක. එතකොට wire speed එක 11යි. arc force එක 120ක set කරලා තියෙන්නේ. induction එක 10ට වැඩි කරලා තියෙන්නේ. අපි දැන් මේ parameters යටතේ flux cooled gasless flux cooled එක welding කරලා බලමු. අපි දැන් මේ parameters යටතේ 4 mm MS plate දෙකක් ගෙන T joint එකක් කරලා බලමු. welding එකේ හොඳ bead appearance එකක් සහ හොඳ penetration එකක් දකින්නට පුළුවන්. අපි දැන් gasless wire එක welding කරලා ඉවරයි. අපි ඊළඟ function එක තමයි අපේ welding mode එක lift stick එක. අපි lift stick එකට මාරු වෙනවා. දැන් lift stick එකෙන් lift stick කියලා කියන්නේ අපි tungsten වලින් arc එක produce කරගන්නේ scratch කරලා. මොකද මේක ආගන් එන්නේ එළියෙන් ඇවිල්ලා ටෝච් එක හරහා තමයි ආගන් අවුට් වෙන්නේ. මොකද මේක මැෂින් එක හරහා නෙමෙයි එන්නේ හයි ෆ්‍රීකවන්සි නැති හින්දා ලිෆ්ට් එකේදී අපි ආක් එක ස්ටාර්ට් කරගන්නේ ස්ට්‍රච් කරලා. ඉතින් ඒකයි මේක ලිෆ්ට් එක කියලා අපි කියන්නේ. අපි දැන් වෙල්ඩින් මෝඩ් එක ලිෆ්ට් එකේ ඉඳලා ස්ටික් එකට යනවා. අපි ස්ටික් එකට දාගන්නවා. ස්ටික් මෝඩ් එකේදී අපිට කරන්න පුළුවන් electrode welding.
ඒ අතරම අපිට පෙන්වුම් කරනවා ඇම්පියර් 90ක්. අපි අන්තිමට වැඩ කරලා තියෙන්නේ ඇම්පියර් 90කදී. මේ මැෂින් වල විශේෂත්වයක් තමයි අපිට VRD කියන ෆන්ක්ෂන් එකක් තියෙනවා. වෝල්ටේජ් රිඩක්ෂන් ඩිවයිස් එක. ඉතින් අපි දැන් නෝමල් මෝඩ් එකේදී බලමු මේක මැෂින් එක OCV එකේ කොච්චර ගන්නවද කියලා වෝල්ටේජ්. DC වෝල්ටේජ් 53ක් ගන්නවා. හරි. දැන් අපි බලමු මෙතන ඉඳලා VRD මෝඩ් එකට අපි ට්‍රාන්ස්ෆර් වෙනවා. මේක කියන්නේ අපි data selection බටන් එක අපි තත්පර 5ක් ප්‍රෙස් කරගෙන ඉන්නකොට මෙයා ඒකට චේන්ජ් වෙනවා. ඔන්න අපි දැන් VRD මෝඩ් එකට ආවා. VRD මෝඩ් එකේදී අපිට පෙන්නනවා DC වෝල්ටේජ් 17යි ගන්නෙ. මේකේ තියෙන විශේෂත්වය තමයි තෙත අවස්ථාවේ තෙත පොළොව තියෙන අවස්ථාවකදී අපේ එන ෂොක් එක වෙල්ලට එන ෂොක් එක ඉලෙක්ට්‍රික් ෂොක් එක අඩු කරනවා. මොකද 58ක් කියන ෂොක් එක වැදුනොත් එහෙම වෙල්ලට ඉන්න ඩේන්ජර් එක. නමුත් වෝල්ටේජ් 17ක් කියන්නේ ඒක එච්චරම දරුණු වෝල්ටේජ් එකක් නෙමෙයි. මේ මැෂින් එකේ ඇම්පියර් 90ට තමයි සෙට් කරලා තියෙන්නේ. අපි ඇම්පියර් 110කට ගිහිල්ලා මේකේ වෙල්ඩින් කරලා බලමු අනිත් ෆන්ක්ෂන් ටික පෙන්නලා. මම දැන් ඇම්පියර් 110කට ගේනවා මැෂින් එක. මැෂින් එක දාලා data selection බටන් එකෙන් අපි එකපාරක් ටච් කරාම අපිට එනවා hot starting current එක. අපි hot starting current එක 50කට දක්වා වැඩි කරනවා. හරි. hot starting current එක අපි 110 ඉඳලා අපි පටන් ගන්න අවස්ථාවේදී අපි වැඩි කරලා තියෙනවා 110 ඉඳලා යම්කිසි ප්‍රමාණයකට. ඊට පස්සේ අපි එනවා hot starting time එකට. hot starting time එක අපි තත්පර දෙකකට තියලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ අපි එනවා අනිත් එක තමයි අපි arc force කියන එක. arc force එක අපි වැඩි කරනවා 125කින්. අපි දැන් 125කින් වැඩි කරා arc force එක. ඊට පස්සේ තමයි ඉන්ඩක්ෂන් එක. අපි ඉන්ඩක්ෂන් එක සාමාන්‍යයෙන් තියෙන්නේ ගෙදරකට තියලා තියෙන්නේ. මේක -2 කරන්නත් පුළුවන්. දැන් ඇම්පියර් 110 වෙල්ඩින් කරලා බලමු. පටන් ගන්නකොටම 150ට ගිහිල්ලා ඊට පස්සේ ස්ටේබල් වෙනවා ඇම්පියර් 110ට 12ට. දැන් ඇම්පියර් 110ට කරපු වෙල්ඩින් එක මේ බොර ගලවලා තියෙන්නේ. වෙල්ඩ් අපියරන්ස් එක බොහොම හොඳට තියෙනවා. හොඳ පෙන්ට්‍රේෂන් එකක් තියෙනවා. ඒකම පැටිච්ච ස්පැටර් ප්‍රමාණය හුඟක් අඩුවෙන් පෙන්වන්න කරන්නේ. අපි දැන් ඇම්පියර් 110ම තියලා අප්‍රලින් අපි මේකේ hot starting current එක වෙනස් කරමු බිඳුවට. බිඳුවට වෙනස් කරලා අනිකුත් ෆන්ක්ෂන් මේ විදිහටම තියලා වෙල්ඩින් කරලා බලමු. අනිකුත් ෆන්ක්ෂන් අපි වෙනස් කරේ නැහැ. ඒ විදිහටම තියෙනවා. හරි. දැන් අපි වෙල්ඩින් කරලා බලමු ඇම්පියර් 110ට. අපි දැන් මේ කරේ ඇම්පියර් 110ට තියලා hot starting current එක වෙනස් කරලා කරේ. එතකොට ඔයගොල්ලෝ හොඳට පේනවා අපිට වෙල්ඩින් කරන් යද්දී අපිට වෙල්ඩින් එකේ කැඩලා තියෙන ඇම්පියර් ගන්න. කැඩලා තමයි ආයෙ පටන් අරගෙන. එහෙම එනකොට මග දිගට එනකොට සරින් සරේට මේකේ කන්ටිනියස්ලි evenly ඇම්පියර් අපිට ප්‍රොඩියුස් කරලා නැහැ වෙල්ඩින් එකට. ඉතින් එතනදී අපිට පේනවා මේ වෙල්ඩින් එක උච්චර ක්වොලිටි නැහැ කියලා. ඉතින් අපි අර විදිහට පැරාමීටර්ස් අපි හරියට සෙට් කරගෙන කරොත් අපිට හොඳ වෙල්ඩින් එකක් කරගන්න පුළුවන්. The Riland MIG180 PGDM මේ ඉන්සුලේෂන් සහ වෙල්ඩින් එතනින් ඉමා කරනවා. අපි නැවතත් මෙවැනි වීඩියෝ එකකින් නැවත හමු